ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න අයට ලොකු චැලෙන්ජ් එකක් Proverbs එහෙම නැත්නම් ප්‍රස්තාව පිරුළු කියන්නේ. මොකද Proverbs වලින් කියන්නේ එම වචනවල මතු පිටින් පේන අර්ථයට වඩා වෙනත් ගැඹුරු දෙයක්. ඕනෑම භාෂාවක Proverbs තියෙනවා. සිංහල භාෂාවෙත් එහෙමයි. මේවා භාෂාවක් අලංකාර කරනවා. ඒ වගේම භාෂාව හා බැඳී තියෙන සම්ප්‍රදාය ජන ජීවිතය තුළින් ගොඩනැගුණු අර්ථාන්විත වදන් ලෙස Proverbs හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකකින් ඉංග්‍රීසි Proverbs 10ක් ඉගෙන ගනිමු. Empty vessels make the most sound. මෙතනදී vessels කියන්නේ ඇතුළත යමක් පුරවන්න පුළුවන් භාණ්ඩයකට. ඒ වගේ හිස් භාණ්ඩවලට තට්ටු කරන විට ඇතුළත යමක් පිරවූ භාණ්ඩවලට වඩා ලොකු ශබ්දයක් පිට වෙනවා. මෙතනදී සමාන සිංහල කියමනක් තියෙනවා. පිරුණු කලේ දිය නොසලේ. ඉංග්‍රීසි අර්ථය those with the least talent and knowledge usually speak the most, speak the loudest and create the most fuss. Whatever makes their presence felt the most. උදාහරණයක් දෙනවනම් the trouble is that the empty vessels seem to be making the most sound in order to get the attention of the chairman. මෙතනදී empty vessels කියලා අර්ථවත් කරන්නේ හැකියාවෙන් සහ දැනුමෙන් අඩු නමුත් වැඩිපුර හයියෙන් කතා කරලා තමන්ගේ වටිනාකම උලුප්පලා පෙන්වන්න යන අයටයි. Every cloud has a silver lining. මෙහිදී cloud කියලා අදහස් කරන්නේ මුහුණ දීමට අමාරු දුක්බර කාලයකට. silver lining කියන එකෙන් අදහස් කරන්නේ බලාපොරොත්තු ඇතිවන හිතට යම් කිසි සහනයක් ඇතිවන හොඳ කාලයකට. මෙහි සිංහල වැකියවන්නේ සෑම අඳුරු වලාවකම රිදී රේඛාවක් ඇත යනුව. ඉංග්‍රීසි අර්ථය every difficult or sad situation has a comforting or more hopeful aspect, even though this may not be immediately apparent. Example, I know that you are stressed out because of your job, but don't worry, every cloud has a silver lining. මන් දන්නවා රස්සාව නිසා ඔයා ගොඩාක් මානසික පීඩනයකට පත් වෙලා ඉන්නේ. හැබැයි බය වෙන්න එපා. සෑම අඳුරු වලාපටලයකම රිදී රේඛාවක් ඇත. මේ ප්‍රොවර්බ් එකෙන් ගම්‍ය වෙන තවත් දෙයක් තමයි යම්කිසි දුකක්, බාධක, කම්කටොළු ඇති වෙනකොට ඒවා తాවකාලිකත් අනාගතයේ සුබ වෙන බවත්. Example is better than precept. Example කියන වචනේ තේරුම තමයි ආදර්ශය. precept කියන වචනේ තේරුම තමයි අවවාදය. මෙහි සිංහල වැකිය නම් අවවාදයට වඩා ආදර්ශය උතුම්. ඉංග්‍රීසි අර්ථය it is better to do good action as an example to others than merely giving advice. උදාහරණයක් නම් when you preach your students about punctuality, keep in mind that example is better than precept. ඔබගේ ශිෂ්‍යයන්ට වෙලාවට පැමිණීම ගැන දේශන තියෙන විට මතක තියාගන්න අවවාදයට වඩා ආදර්ශය උතුම්. Look before you leap. leap කියන වචනේ තේරුම එකපාරටම පනිනවා කියන එකයි. මෙහි සිංහල වැකිය පනින්න පෙර සිතා බලනු. Meaning, a person should not act without considering the possible consequences or dangers. Example, I had asked him to look before he leaped when he was planning to buy those shares in the stock market. මම ඔහුට කිව්වා කොටස් වෙළඳපොලෙන් කොටස් මිලදී ගන්න අදහස් කරනකොට පනින්න පෙර සිතා බලන්න කියලා. මෙහිදී ගම්‍ය වන්නේ තමන් හොයන්නේ බලන්නේ නැතුව තීරණ ගැනීමෙන් කරදරේ වැටෙන බවයි. A rolling stone gathers no moss. moss කියන වචනේ තේරුම පාසි යන්නයි. මෙහි සිංහල වැකිය වන්නේ පෙරලන ගලේ පාසින් නොබැඳේ යන්නයි. මෙහි තේරුම වන්නේ people who keep changing jobs or places hardly earn goodwill as people refuse to trust them. ඒ කියන්නේ එක තැනක ඉන්නේ නැතුව තැනින් තැනට මාරු වෙන අය අනිත් අය විසින් විශ්වාස නොකරන බවයි. උදාහරණයක් දුන්නොත් you should settle down in one place as a rolling stone gathers no moss. There is no smoke without fire. මෙහි සිංහල අර්ථ වන්නේ ගින්නක් නැතුව
දුමක් නගින්නේ නැත යන්නයි. There's always some reason for a rumor. ඒ තේරුම වන්නේ කටකතාවක් ප්‍රචාරයක් පැතිරෙන්න යම් කිසි හේතුවක් තිබිය යුතු යන්නයි. ඒ වාක්‍යකින් දැක්වුවොත් it certainly isn't true, but there are some people who believe that there's no smoke without fire. All that glitters is not gold. glitter කියන වචනේ තේරුම දිලිසීම යන්නයි. මෙහි සිංහල වැකිය නම් දිලිසෙන සියල්ල රත්තරන් නොවේ යන්නයි. Not everything that is shiny and superficially attractive is valuable. ඒ කියන්නේ දිලිසෙන එමත් නැත්නම් දැක ගමන් ආකර්ෂණීය වන අය එම නැත්නම් වස්තුන් වල ඇත්තටම වටිනාකමක් නැති බවයි. වාක්‍යකින් දැක්වුවොත් I know that he drives an expensive car, but don't forget, all that glitters is not gold. As you sow, so shall you reap. මෙහි සිංහල අරුත වන්නේ වපුරන තරමට අස්වැන්න නෙලාගත හැකි යන්නයි. ඉංග්‍රීසි අර්ථය We will be rewarded or punished according to the good or bad deeds that we do. ඒ කියන්නේ අපිට ජයග්‍රහණයන් හෝ දඬුවම් ලැබෙන්නේ අපි කරන හොඳ හෝ නරක ක්‍රියාවලට අනුව බවයි. මේ වාක්‍යකින් යෙදුවොත් Now you are struggling to find a job because you did not make any attempt to pass your exams. As you sow, so shall you reap. Barking dogs seldom bite. මෙහි සිංහල වැකිය වන්නේ බුරණ බල්ලා සපා නොකා යන්නයි. ඉංග්‍රීසි අර්ථ වන්නේ People who appear threatening rarely do harm. මේ වාක්‍යකින් දැක්වුවොත් My boss shouts at me all the time and I was so scared that he would report to the management about my delay. But barking dogs seldom bite. He did not put me in trouble as I thought. මෙහිදී barking dogs යනුවෙන් හඳුන්වන්නේ ඉක්මනින් කේන්ති යන බැන වදින පුද්ගලයන්ටයි. Don't bite the hand that feeds you. මේ සිංහල අර්ථ වන්නේ දුන්නත හපා කන්න එපා යන්නයි. ඉංග්‍රීසි අර්ථය Don't act badly towards the person who has helped you, for you may lose those benefits in future. මේ උදාහරණයකින් දක්වුවොත් Don't bite the hand that feeds you by talking ill of your coach for such a small matter. If he distances himself from you, it can hurt you bad.